SL EasyTech channel එකට වෙනදා වගේම ඔයාලව ආයිබෝන් කියලා ආදරයෙන් පිළිගන්නවා. අදත් මම ඔයාලට තවත් වීඩියෝ එකක් අරන් ආවා. ඒ තමයි ශීතකරණයේ ලයිට් එක පිච්චෙනාම කොහොමද දාන්නේ කියලා. අවසාන වෙනකම් බලන්න ඔයාලට වැදගත් කාරණයක් කියනවා. වීඩියෝ එකට යන්න කලින් දෙයක් ඔයාලෙන් ඉල්ලනවා මගේ channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරලා තියාගන්න. මේ channel එකෙන් ඔයාලට ශීතකරණ අලුත් වැඩියා පිළිබඳ වගේම අනිකුත් විදුලි උපකරණ අලුත් වැඩියාවද ඉගෙන ගන්න පුළුවන්. හොඳයි එහෙනම් අපි වීඩියෝ එකට යමු. හරි මම මේ වැඩේ කරගෙන යද්දම ඔයාලට වීඩියෝ එකක් ගන්න ඕන කියලා හිතුනේ. මෙන්න මේ වගේ සිංගර් ශීතකරණයක තමයි මේ කොටස මම මාරු කරේ. මේ වගේ පොඩි ශීතකරණ වල තියෙන්නේ මම දැන් මේ මාරු කරන විදිහටමයි බල්බ් එකේ තියෙන කොටස ගලවන්න තියෙන්නේ. මේ වීඩියෝ එක අවසාන වෙනකම් බලන්න. ඔයාලට වැදගත් දෙයක් මම කියලා දෙනවා. පහළ කොටසේ දොර ඇරපුවාම මෙන්න මේ වගේ කොටසක් තියෙනවා. එක මෙන්න විතර මේ ඇනේ ගලවලා අරගන්න. එතකොට මේ කප් එක මේ විදිහට ගැලවෙනවා. මම මේකේ කලින් ලයිට් එක ගලවලා තිබ්බේ ලයිට් එකක් ගේන්න. ඒ හින්දා ලයිට් හෝල්ඩර් එක මම පොලිතින් එකකින් ආවරණය කරා. මොකද උඩ වීසරෙන් වතුර වැටෙන්න පුළුවන්. ඊට පස්සේ කලින් තිබ්බ ලයිට් එකට සමානම ලයිට් එකක් ගන්නලා මම මේ විදිහට මේ හෝල්ඩර් එකට දාගන්නවා. ඒක ඉවරලා මේකේ මේ කප් එක වහගන්න තියෙන්නේ. මේ වීඩියෝ එක කරන්න වැදගත්ම කාරණේ තමයි මම දැන් ඔයාලට කියන්නේ. ඔයාලට පේනවා ඇති මේ ලයිට් එකේ හෝල්ඩර් එක උණු වෙලා තියෙන්නේ. මේ විදිහට වෙන්නේ ඩෝ ස්විච් එක ඒ කියන්නේ හරියට ඕෆ් වුණ නැතුනොත් එහෙම ඒ කියන්නේ ෆ්‍රිජ් එකේ ඩෝ එක වහද්දි ලයිට් එක ඕෆ් වෙන්න ඕන. එහෙම නැතු වෙලා තියෙද්දි තමයි මේ විදිහට වෙන්නේ. ඒක නිසා ඔයාලා ශීතකරණයට ආහාර දාද්දි මේ ඩෝ ස්විච් එක තියෙන තැන ආවරණය වෙන්න දාන්න එපා. ඒ කියන්නේ ඩෝ ස්විච් එක ඇතුළට පුෂ් වෙලා තියෙන්න ඕනේ. ඒකට තමයි ලයිට් එක ඕෆ් වෙලා තියෙන්නේ. මොන හරි ඩෝ එකේ හරි ඩැමේජ් එකක් වෙලා මේ ස්විච් එක ඒ කියන්නේ ඔන් එකේ තිබිලා තියෙන්නේ. ඒ හින්දා තමයි මේ විදිහට මේ ලයිට් එක තියෙන කවරේ උණු වෙලා තියෙන්නේ. ඒ නිසා ඔයාලා ශීතකරණ ආහාර දාද්දි මේ වගේ දේවල් දැනුවත් වෙන්න. ඒ වගේම තමයි ඩෝ එක ගැලිලා තියෙනවා නම් ඒකත් හරියට හදාගන්න. මේ වගේ අවස්ථාවන් වලදී ශීතකරණයේ මේ කොටස උණු වෙලා ගිනි ගන්නත් පුළුවන්. එහෙමත් නැත්නම් ඔයා ශීතකරණයට දාන රැක් වල ඒ කියන්නේ මේ කොටස් හරියට සෙට් වෙන්නේ නැති වෙන්න පුළුවන් උණු වෙලා. ඒ හින්දා මේක අනිවාර්යෙන් දැනුවත් වෙන්න. මම හිතනවා මේ ගැන අපේ වීඩියෝ එකෙන් ඔයා යම් කිසි දෙයක් ඉගෙන ගන්න ඇති කියලා. ඔයාලත් මේ වීඩියෝ එකට කැමති නම් ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න. ඒ වගේම මගේ channel එක අමතක කරන්න subscribe කරන්න.